Hello guys, අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ TikTok එකේ තියෙන වීඩියෝ එකක් වෝටර්මාර්ක් එක වදින්න නැතුව කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් අපි හැමෝම දන්නවා TikTok එකේ තියෙන වීඩියෝ එකක් මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක ඔබලා ඩවුන්ලෝඩ් කරොත් අපිට ඒ වීඩියෝ එකේ අනිවාර්යයෙන්ම වෝටර්මාර්ක් එක වදිනවා. ඉතින් අද මම මේ කියලා දෙන මෙතඩ් එකෙන් පුළුවන් මේ වීඩියෝ එකේ වෝටර්මාර්ක් එක නැතුව මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේකෙදි කරන්න තියෙන්නේ ඔයාලට පේනවා වම් පැත්තේ අයිනෙන්ම තියෙනවා කොපි ලින්ක් කියලා. අපි මුලින්ම මෙන්න මේ වීඩියෝ එකේ ලින්ක් එක කොපි කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් Google එකට යන්න. මෙන්න මෙතන සර්ච් කරගන්න SnapTik කියලා. ඊට පස්සේ සර්ච් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහේ සර්ච් රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ උඩම තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඇතුළට එන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනදී අපි ඉස්සෙල්ලා කොපි කරගත්ත ලින්ක් එක පේස්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියලා කොළ පාටින් පෙන්නනවා. ඉතින් ඔයා ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මේක HD quality එකෙන් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන ඩවුන්ලෝඩ් වීඩියෝ කියන එක ක්ලික් කරලා ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න.